අද මම ඔයාලට මලක් හදන්න කියලා දෙනවා. ඉතින් අපි බලමු එක හදාගන්නේ කොහොමද කියලා. වෙනද විදියටම මේ මල හදන්න ගන්න කොළවල ප්‍රමාණයන් මම වීඩියෝ එකේ දාලා තිනවා. එහෙනම් අපි මුලින්ම මලේ මැද කොටස හදාගන්නේ කොහොමද කියලා බලමු. ඊළඟට මලේ නටුව හදාගන්නේ කොහොමද කියලා බලමු. මලේ නටුව ඔයාලා පාවිච්චි කරන මල් පෝච්චිය අනුව වෙනස් වෙන්න පුළුවන්. ටිකක් උස මල් පෝච්චියක් පාවිච්චි කරනවා නම් මලේ නටුව ටිකක් දිගට ගන්න. ඊළඟට මම මේ කපාගත්ත කොළ ටික උඩින් පාට පැන්සලකින් එළියඳ ගන්නවා. ඔයාලට පාට පැන්සලක් නැත්නම් පෑනක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපි මලේ පෙති ටික කපා ගන්න කොහොමද කියලා බලමු. මම මේ මල හදන්න මේ වගේ රවුම් 5ක් පාවිච්චි කරනවා. ඒ වගේම තව පොඩි රවුමකුත් පාවිච්චි කරනවා. අපි මේ කොළ 5 කපා ගද්දී එකම ප්‍රමාණයට කපා ගන්නේ නැහැ. ලොකු එකේ ඉඳලා පොඩි එක වෙනකන් තමයි අපි කපා ගන්නෙ. ඔයාලත් මේ මල් වල පෙති කපද්දී මම මේ කරන විදියටම කරන්න. එතකොට තමයි මලේ නියම හැඩය අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට අපි මේ කපාගත්ත කොළ ටික ලස්සන කරගන්න මේ විදිහට කතුර පාවිච්චි කරලා මල් පෙත්තෙන් පෙත්ත හැඩ කරගන්න ඕනේ. අපි මේ මල් පෙති ටික ඔක්කොම මේ විදිහට හදාගෙන අලව ගන්න කොහොමද කියලා බලමු. ඔයාලත් මේ මං අලවන විදිහටම අලව ගන්න.
මම දැන් මේ මල අලවගෙන ඉවරයි. ඊළඟට නටුව අලවලා මලේ වැඩ ඉවර කරගන්නවා. ඔන්න ඉතින් ඔයාලටත් පුළුවන් කඩදාසි Facebook group එකත් එක්ක එකතු වෙලා ඔයාලා මේ හදන නිර්මාණත් අපෙත් එක්ක ෂෙයා කරගන්න. මං කමෙන්ට් එකක් විදියට පහලින් දාලා තියන්නම්. ඔයාලට එතකොට ඒකෙන් ඇවිල්ලා අපේ කඩදාසි group එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මේ නිර්මාණයට කැමති නම් like කරන්න, comment කරන්න. ඔයාලගේ යාළුවොත් එක්ක මේ නිර්මාණ බෙදා ගන්නත් අමතක කරන්න එපා. තාමත් ඔයාලා මාව subscribe කරලා නැත්නම් ඉක්මනටම subscribe කරන්න. තවත් මේ වගේ ලස්සන නිර්මාණයකින් මම ආයෙමත් එන්නම්. පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.